දැනුම කමන්නේ දැනුම ඕනේ. දැනුවත් හොඳයි. නමුත් වෙනස මේක දැන් ඔය ප්‍රීති සුඛ ඒකාග්‍ර කියන එක අධ්‍යක්ීම කියනකොට ඔය වචන නෙමෙයි තියෙන්නේ. ඒකේ ආ තියෙන්නේ සුඛය සැහැල්ලුව. ඒ මොකද්ද සැහැල්ලුව අර සිතවිලි වල තියෙන වෙහෙස නැහැ, දරතේ නැහැ. සිතවිලි හරි වෙහෙසයි. වෙහෙස නම් එහෙමයි. ඒකට අපි කියනවා වෙහෙසුනම අපිට විවේකයක් ඕනේ. මට හරි වෙහෙසයි. මට විවේකයක් ඕනේ. මොකද්ද ඔය කියන විවේකද ප්‍රීති සුඛං කියන්නේ? ඒ සැහැල්ලුව විවේකේ. සිතවිලි හරි වෙහෙසයි ඒකයි. දැන් ප්‍රායෝගික අත්දැකීම මොකද්ද? සිතුවිලි වල තියෙන වෙහෙස සංසිඳන එක අත්දකින්න එක. වචන කොට නෙමෙයි. නේද? තේරෙනවද කියන්නේ? එහෙමයි. ඒක Tamanට අත්දකින්න ඕන එකක්. ඒක වචන වල ඒ කියන වචන වලින් එක හම්බෙන්නේ නැහැ ඇත්තටම. ගොඩක් අය දැන් ආර්යසෝක කිව්වම ඔක කටපාඩම් කරගෙන ඔක කියනවා. අපිත් දන්නවා. ඔක කියයි කියලා කටපාඩම් කරගෙන නෝ ඔක කිව්වයි කියලා යාට මේ සමාධිය හම්බෙලා නැහැ. මේක ප්‍රායෝගික වෙන්න. සමාධිය කියන එක වචන වලින් කියන්න බලකන්නේ. සමාධියක් වචන වලින් කියන්න පුළුවන්. කවදාවත් බෑ. අනිමිත්ත සමාධියක් වචනෙන් කොහොමද කියන්නේ? ඒක එහෙම බෑ. ඒ ඔය වචන ගොඩක් කිව්වයි කියලා අනිමිත්ත සමාධිය හම්බෙලාද නැහනේ. සමාධි සමාධි භාවයේ තබ්බන් කියලා බුදුන් වහන්සේ කියනවා. භාවනා පරිපූර්ණං කියන්නේ භාවනා සම්පූර්ණයි. කොහොමද සම්පූර්ණ උනේ? එයාට දැනෙනවා ඒක. මොකක්ද දැනෙන්නේ? එයාට දැනෙනවා අනිමිත්ත සමාධිය මේ සහැල්ලු සුඛේ ඒ විවේකේ ඒ වෙහෙස නැහැ, දරතේ නැහැ. එහෙනම් අපහසුතාවයක් තියෙන්න බෑ. එහෙනම් සංසිඳුණු ස්වභාවයක් තියෙන්න ඕනේ. එහෙනම් සහැල්ලුවක් දැනෙන්න ඕනේ. මේකට අපි කියනවා අභ්‍යන්තර හුදකලාව කියලා. පත්තේ කරත්ත කියපේ. අද අභ්‍යන්තර හුදකලාව කියන්නේ. දැන් මේ මොනවා කලබලද මොන දේ කරත් කතා කරත් මොන විදිහට නේද වේගයෙන් කටයුතු කරත් ඇතුලේ ඉන්සයිඩ් සයිලන්ස් තියෙනවා. ඒ එහෙමයි. කියන්නේ ඇතුලේ තියෙන විවේකයක්. ඒක පිටට පේන්නේ නැහැ. සැනසීමක්, සුවයක්, සැහැල්ලුවක් ඇතුලෙන් තියෙනවා. ඒකට කියනවා ඉන්සයිඩ් සයිලන්ස්. එතන තමයි අභ්‍යන්තර හුදකලාව තියෙන විවේකයේ තියෙන. ඒක දැනෙන්න ඕනේ. ඒක දැනුමක් එහෙමයි. නෙමෙයි. ඒක දැනෙන්න ඕනේ. දැන් මෙන්නසෙන් බලන්න ඕනේ. Tamanට ඒක දැනෙනවද කියලා. ඒක දැනෙන එක ප්‍රතිපදාව තමයි දැනෙන එක තමයි වැදගත් වෙන්නේ. වචන නෙමෙයි. දැන් මෙන්නස වචන ටිකක් මෙන්නස දන්නේ නැහැ නේ ටිකක් දැනගන්න එක හොඳයි. නමුත් ඒක මදි ප්‍රමාණවත් නෑ. ඒනෝනේ මෙන්නස් කියන එක. එහෙමයි. ඒක ප්‍රතිපදාවට හොඳ දැන් අර ප්‍රතිපදාව හොඳට පැහැදිලි වෙනවා. දැන් අර අවසාන මොහොතේ පටිනිස්සග්ගම පස්සේ කෙනෙකුට ගැට ගැහෙන්නේ ආත්මේ නිදුනා කියන එක ක්‍රියාසිතට එනවා. නාමාන්තය රූපාන්තය දෙකම නිදිලා එනවා කියනකොට ක්‍රියාසිතෙන නිදිච්චාම ආත්මේ නිදුන බව පටිනිස්සග්ගම පස්සේ කියලා දැන් අවසානයේ කියනකොට ඒ ටික ප්‍රතිපදාව එතකොට තවත් හොඳට පැහැදිලි වෙනවා. ඒක හිතන හින්දා ආපු චිත්ත රූපයක් වෙන්නත් පුළුවන් නේද? චිත්තරූපයක් මන් නෙවෙයි. හිතනකොට එනවනේ ශුන්‍යයි කියලා හිතුවොත් ශුන්‍යයි කියලා චිත්ත රූපයක්ම වෙනවා. මේනස් කියන විදිහට ඔය සිතුවිලි වලින් හිතනවනේ. හිතනකොට චිත්ත රූපයක්ම වෙන්නේ. ආ හිතන්නේ නැතුව දැන් එකක් නේ අපි කතා කරන්නේ. එහෙමයි. හ්ම්. එතකොට මේන්නසට එහෙම අවබෝධයකුත් තියෙන්න ඕනේ. නේද? එහෙමයි. හ්ම්. මම පරිස්සමෙන්. පැටලෙන තැන් ගොඩක් තියෙනවා. දැන් ඔහම ඒක හිත හිත ඉන්නකොට ඕක සමාධියක් කියන්න බෑනේ. ඔය හිතන නෑ. කෙනත් ඉන්නවා. අනිමිත්ත සමාධියක් නම් කෙනා ඉන්න බෑනේ. තේරෙනවද? එහෙමයි. හ්ම්. ඒක දැනෙන එක. ඕක හිතන එක. හිතන නිසා දැනෙන එක.
ඒතර සවිතක්කං සවිචාරණ සමාධියක්. අවිතක්ක ස්වභාවයක් නෙමෙයි. ඒක ඔරිජිනල් නෙමෙයි ඩුප්ලිකේට්. දැනුම තුලින් උපදින එක. හරි. එහෙමයි. එතනනේ එතන ආර්යයන් වහන්සේ ස්කන්ධයේ උදේවැය නේද එතන මේ හටගන්නේ. අර රූපාන්තයෙන් මිදුණා මේ ස්කන්ධය කියන්නේ නාමාන්තයෙන් මොකද්ද? ස්කන්ධය කියන්නේ මොකද්ද? රූප වේදනා මොකද්ද සංඥා ස්කන්ධය සංකාර කියන්නේ? ස්කන්ධය කියන්නේ රූප සංස්කාර කියන්නේ මොකද්ද ප්‍රාග් පැත්තෙන් කියන්නේ? ස්කන්ධ කාය එක දැන් අර එක මොකද්ද ස්කන්ධ කාය කියන්නේ ප්‍රාග් පැත්තෙන් කියන්නේ? ඔය ඔක්කොම දැනුම ප්‍රාග් පැත්තෙන් කියන්නේ. ප්‍රාග් නැති දහමක් අපි කාලයක් තිස්සේ කියවලා තියෙනවා. වැඩක් නැහැනේ නිවන් දකින්න නැහැනේ කවුරු. මොකද්ද ප්‍රාග් පැත්තෙන් කිව්වොත්? ඒක මට ගලප්ප ගන්න බෑ. මොනවාද අනේ ඔච්චර ගලපන්න තියෙන මේන්නන්තර තේරෙන්නේ නැහැනේ. මෙච්චර කාලයක් බණ අහලා තියෙනවා. ස්කන්ධය කියන්නේ අරමුණනේ. ස්කන්ධය කියන්නේ අරමුණ. මොකද ස්කන්ධය කියන්නේ රූප වේදනා සංස්කාර කියන්නේ විඥාන කියන්නේ මොකද්ද? ඔය ආරම්මණය. රූපාරම්මණය රූපේ කියන්නේ. රූපේ කියන්නේ රූපාරම්මණය. ඉතින් ඒක තමයි දැනෙන එක. වේදනා සංඥා මොකද්ද වේදනා දැනෙන්නේ? දැනෙන්නේ අරමුණ මොකද්ද? පුටුවනම් පුටුව. මනෝ විඥාන දැන ගැනීම. ඉතින් අරමුණ තමයි රූපේ කියන්නේ රූපාරම්මණයටයි. රූපාරම්මණයට රූපේ කියනකොට තමන්ට තේරෙන්න ඕනේ මේ රූපාරම්මණය කියන්නේ අරමුණ කියන එක. ඒක දන්නේ නැති කෙනෙක් ඕක කිව්වට වැඩක් නැහැ. එයා නිකන් මොන්ඩිසෝරි ළමයි අර අයන්න ආයන කියනවා වගේ තමයි. ඒ දරුවා දන්නේ නැතාම වචනේ කොහොමද හැදෙන්නේ? අයන්න ආයන්න කියලා කියනවා. ඒ වුණාට අපි ඒක ඉගෙන ගන්නේ ඇයි? අපිට වචනයක් කියවන්න ඕනේ. නේද? එහෙමයි. ස්කන්ධය කියන්නේ ආරම රූපාරම්මනේ. එහෙනම් අරමුණයි රූපේ කියන්නේ. එහෙනම් රූපේමයි වේදනා සංඥා සංකාර කියන්නේ දැනෙන එකටයි. නාමය කියන්නේ දැනෙන එකයි වේදනා සංඥා. එහෙනම් නාමය දැනෙන්නේ මොකද්ද රූපේමයි. එහෙනම් නාම රූප කියලා දෙකට වෙන් කරන්න පුළුවන්. රූපේමයි නාමය කියන්නේ. නාම රූප වෙන් කරන්න බෑ කිය එකයි නාම රූපච්ඡ විඤ්ඤාණය කියන්නේ එකමයි. මේ විග්‍රහය විතරයි වෙනස් වෙන්නේ. දැනෙන එකයි වේදනා සංඥා සංකාර. කම්පණය වන වේගයේ රූපේ කම්පන වේගයේ රූපේ දැනෙන්නේ මොකද්ද? ආලෝකයේද, ශබ්දද, ආලෝක ශබ්ද පුටුවද සිතුවිලිද. ඒකමයි දැනෙන එකයි නාම නාම රූප. දැනෙන එකෙන් තමයි කම්පණය කියන්නේ. රූපය ගැන කියන්නේ නාමය කියන එකයි. පැහැදිලිනේ? එහෙමයි. හ්ම්. එතන ටිකක් ගැඹුරුයි වගේ. ගැඹුරු නෑ. මෙනින් වාසේ නොගැඹුරුයි. හ්ම්. මෙනින් වාසේ ඒක නොදන්න කමයි තියෙන අවිද්‍යාව. එහෙමයි. ඔව් අවිද්‍යාවස විරාග නිරෝධෝ කියන්නේ අවිද්‍යාවේ සත්‍ය දැනගන්නකොට ඒ සියල්ල විසඳෙනවා. පැහැදිලිනේ? ඔව්.